සම්මා සම්බුදු සරණයි සදැහැති සුපින්වත් ඔබ සෑම සියලු දෙනාටම සදහම් අසන්නට අප හා එක්කාසු වන ඔබ වෙනුවෙන් ටීවී දිදුල බෞද්ධ රූපවාහිනී නාලිකාව මේ පැයට ඔබ වෙස sannivedanaya කරන උතුම් සදහම් දේශනාව මෙලෙසින් ආරම්භ කරන්නටයි අප මේ සූදානම් වන්නේ. දේශනාව මෙහෙයවීම වෙනුවෙන් අප සිදු කළා වූ පාද නමස්කාර පූරක ආරාධනාව පිළිගනිමින් මේ පුණ්‍යවන්ත වූ සදහම් මණ්ඩපයේ වෙත වැඩම කරන්නට යෙදුණු අතිගෞරවනීය පින්වත් ස්වාමීන් වහන්සේ මොරටුව ගොරකාන කතුරුතුව ශ්‍රී දීපාරාමාධිකාරී මොරටුව වෙල්ස් කුමරී විද්‍යාලයේ ආචාර්ය අවසරයි නම කියන්නට පූජනීය හැඩිකල්ලේ චන්ද්‍රාලෝක පින්වත් ස්වාමීන් වහන්සේ ගෞරවනීය දේශකයන්න් වහන්සේ අප ප්‍රථම කොට සාදු නහදනවා පිළිගනිමු. සාදු සාදු සාදු. සදහැවතුනි, මේ උතුම් සදහම් දේශනාව සඳහා පින්බර වූ දායකත්වයේ ගැන කටයුතු කරනු ලබනවා ටීවී දිදුල බෞද්ධ නාලිකාවේ උන්නතිය උදෙසා අපකැප වී කටයුතු කරන පින්වත් යාවජීව සමාජිකාවන් පිරිසක් විසින්. පින්වතුන් අද දවසේදී අරමුණු වශයෙන් සඳහන් කරගෙන තිබෙනවා එම යාවජීව සමාජික පින්වත් පිරිසගේ මියගිය සියලුම ඥාතීත මිත්‍රාදීන්ට පුණ්‍යානුමෝදනාවන් එක් කිරීමටත් ඒ වගේම සුජීවත්ව සිටින සියලුම දෙනාට ආශිර්වාද ප්‍රාර්ථනාවන් එක් කිරීමටත් ගෞරවනීය දේශකයන්න් වහන්සේටත් දිදුල බෞද්ධ රූපවාහිනී නාලිකාවේ ගරු සභාපති අවසරයි අතිපූජනීය මාලිකාවිල අස්සජී පින්වත් නායක ස්වාමීන් වහන්සේටත් එහි කාර්ය මණ්ඩලයටත් සෙත් ආශිර්වාද ප්‍රාර්ථනාවන් එක් කිරීමත් මේ උතුම් සදහම් දේශනාවේ ප්‍රධාන අරමුණු වශයෙන් සදහැවතුන් දවසේදී සඳහන් කරගෙන තිබෙනවා. එසේනම් සුපින්වතුනි, මෙතෙන් සිට මේ උතුම් සදහම් දේශනාව මෙහෙවන හැටියට අතිගෞරවනීය පින්වත් දේශකයන්න් වහන්සේට පාද නමස්කාර පූරකව ආරාධනා කර සිටිනවා. අවසරයි ස්වාමින් වහන්සේ. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. අතිගෞරවාස්පද පරම පූජනීය දිදුල මාධ්‍ය ජාලයේ ගරු සභාපති අවසරයි මාලිගාවිල අස්සජී නායක හාමුදුරුවන් වහන්සේ වර ප්‍රමුඛ කොට ඇති පූජ්‍යතර මහා සංඝරත්නයන් අවසරයි සදැහැති වාසනාවන්ත සත්පුරුෂ කාරුණික පින්වතුනි, ඊ타ම උතුම් දවසක ඊ타ම උතුම් පිළිවෙතක හිතයි කයයි හුරු කරවන පුහුණු කරවන දවස. කොතන හරි ගෙදරක කොතන හරි පන්සලක කවුරු හරි කෙනෙක් අද සිල් සමාදන් වුණාද? බුදු කෙනෙක්ගේ උපත සිද්ධ වුණ අද වගේ දවසක ඇඟ සිල් සමාදන් කරවන්නට වාසනා ශක්තිය ලැබෙනවා කියන්නේ ඒකත් සුළුපටු නෑ. පේතවත්තුව තුල මිගලුද්දක පේතවත්තුවේ රැයට විතරක් සිල් රැකපු මිගලුද්දක රැයට දෙවියෙක් වෙලා දවල්ට විතරක් ප්‍රේතෙක් වුණා. සීලය එච්චරට ආනිසංසදායකයි. සීලය කියන්නේ කයේ තියෙන නොහික්මුණු තැන් ටික හික්මවල තියෙන ගතිය. ඒක කරන්න කොච්චර අමාරුද?
කයේ තියෙන නොහික්මුණු තැන් ටික හික්මවලා තියෙන ගතියට කියනවා සීලය. ඒකට අඳින ඇඳුම ප්‍රශ්නයක් නැහැ. ඒකට ඇඳගෙන ඉන්න මිගලුද්දක රැට සිල් රකින්නකොට සුදුරිදි පෙරෙව්වේ නැහැ. මිගලුද්දක වැද්දේ. මිගලුද්දක ඇඳේ වැද්දෙක්ට අයිති වෙන ටික මිගලුද්දක ඇඳලා හිටියේ. එතකොට සීලය තුළ මේ නොහික්මුණු අවයව ටික හික්මවන දවස පොය දවස. ඒ දවස තුළ ඒ නොහික්මුණු අවයව ටික හික්මවගෙන ඉන්න මහන්සි වෙනකොට ඒ දවස තුළ සිද්ධ වෙන පින සුළුපටු නෑ. ඒ තරම්ම වටිනවා. ඇහැ එක විදිහකට තියාගෙන ඉන්න හරි අමාරුයි. කන එක විදිහකට තියාගෙන ඉන්න එක සුළුපටු නෑ. දිව එක විදිහකට තියන් ඉන්න බෑ. මේ කාලා අනෙක් පැත්තට ආයි කන්න හිතෙනවා දිවට. ආයි කන්න හිතනවා දිවට. කන් දෙකට වචනයක් ඇහෙන්නේ නැත්නම් මොකද සද්දයක් නැත්තේ? එහෙම හිතෙනවා කන් දෙකට. වචනයක් නැත්නම්. වචනයක් කතා කරන්න කෙනෙක් නැත්නම් කතා කරපු වචන ගොනු කරගෙන කනහරහා හදාගත්ත සංඥාවෙන් හිත පෝෂණය වෙනවා. අර බලන්න. කවුරුවත් කතා කරන්න නැති හින්දා වෙන වැඩක් කර කර කල්පනා කරනවා. කල්පනා කරන්නේ මොනවද? කියපු වචන. හිත සතුටු වෙන්න හදනවා. එච්චරට මේ හිත නොහික්මිලා. මේ ඉන්ද්‍රියන් එච්චරට නොහික්මිල උණු ඉන්ද්‍රියන්. එතකොට කවුරු හරි කෙනෙකුට එහෙමනම් මේ නොහික්මුණු කන හික්මවා ගන්න පුළුවන් වෙලාවක් හදා ගන්නවා කියන්නේ ඒකේ තරම් වටිනවා. නොහික්මුණු කන් හික්මවා ගන්නවා කියන්නේ අහන්න නැතුව ඉන්නව නෙවෙයි. නොහික්මුණු කන් හික්මවා ගන්නවා කියන්නේ හික්මෙන්න ඕන ටික අහනවා කියන එකයි. හික්මෙන්න ඕන ටික අහනවා. එතකොට තමයි නොහික්මුණු කන හික්මෙන්නේ. හික්මෙන්න ඕන ටික අහනකොට තමයි නොහික්මුණු ඇහැ හික්මෙන්නේ. නැත්නම් හික්මෙන්නේ නැහැ. නොහික්මුණු කන ඇහැ. එහෙනම් සීලය කියලා කියන්නේ පොය දවස කියලා කියන්නේ මේ නොහික්මුණු ඉන්ද්‍රිය ටික හික්මවන දවස. ඇහැයි කනයි නාසයයි දිවයි ශරීරයයි. ඇහැයි කනයි නාසයයි දිවයි ශරීරයයි මේ නොහික්මුණු ටික හික්මවන තැන නාසයට ඕනේ දවල් ඔය දානෙට හදාගෙන ඇවිල්ලා ඉන්න මිනිස්සු හදලා තියෙන විදිහට සුවඳ නෙවෙයි. නාහේ කලින් අරගෙන තියෙනවා. අරගෙන තියෙන සුවඳ නැතිකොට ඒ සුවඳ හිතින් ආවර්ජනා කර කර මේ නැති සුවඳේ ඒ සුවඳ තියලා ගන්නවා. නාහේ ඉක්මවන්න ලේසි නෑ. ඇහැ ඉක්මවන්න ලේසි නෑ. ගිලම්පස ටික ගනිද්දිත් කොච්චර සිහිය පිහිටවන්න ඕනේද එහෙනම්? දාන ඩිංග වලදද්දී මොනතරම් සිහිය පිහිටුවා ගන්න ඕනේද එහෙනම් අභ්‍යාස කරන අය. ඒ හින්දා පොය දවසේ සිල් සමාදන් වුණ එක බුදුහාමුදුරුවෝ ඉපදුන දවසත් හින්දා කාටත් පින් සිද්ධ වෙනවා. උන්වහන්සේ ඉපදුන දවසකට මේ වගේ උන්වහන්සේට සලකන්න ලැබිච්ච එක ගැන. උන්වහන්සේ ඉපදුන දවස ගැන හිතලානේ මම මේ සිල් සමාදන් වෙන්නේ අද වෙසක් පොය ඉපදුන දවස. මම අද මේ සිල් සමාදන් වෙන්නේ උන්වහන්සේගේ ඉපදුන දවස ගැන හිතලා. ඒ කියන්නේ මම උන්වහන්සේ වෙනුවෙන් ජීවිතේ ටිකක් වෙන් කරන්න සූදානම්. උන්වහන්සේගේ ඉපදුන දවසට මගේ උපැන්න සහතිකයේ තියෙන බුද්ධ ආගමේ බුද්ධ දර්ශනයේ නිර්මාතෘවරයා බිහි වුණ දවසට මට ටිකක් පුළුවන් මගේ ඇහැ කන ඉක්මව ගන්න. එහෙමවත් හිතලා එලමෙන්ට් ඕනේ. මිනිස්සු අරයාගේ මෙයාගේ විරුදින ඕන තරම් සමරනවනේ. බුදුහාමුදුරුවෝ වගේ විරුවෙක්ගේ දිනය තුල උපැන්නේ බෞද්ධ කියලා තියෙන අයට සමරන්න බැරි නම් ඔය විදිහට වැඩක් නැහැ. මොන විදිහට සමරුවත් වැඩක් නැහැ. ඒ සමරන විදිහේ සීලය නැත්නම්. මිනිස්සු සමරන විදි තියෙනවා. ඒත් ඒ හැම විදිහම හරි විදිහ නෙවෙයි. එහෙනම් භාග්‍යතුන් වහන්සේ ඉපදුන දවස සමරන්න ඕන හිතයි කයයි වචනයයි තුන්දොරම අල්ල බැඳලා තියලා හික්මවාගෙන දුවනවා ඉවරයක් නැහැ. නිදාන් ඉන්නකොට දුවනවා දවල් දවස එකතු කරගත්ත ටික පස්සේ. දවල් දවසට දුවනවා රෑ දවසට නිදාගත්තට පස්සේ දුවවන්න හේතු වෙන දේවල් ටිකක් පස්සේ. රෑත් දවල්ක් නැතුව දුවනවා ඉවරයක් නැහැ. ඇහෙන් බල දුවනවා ඇහැ ඇති කියලාත් නැහැ. කනෙන් අහහ දුවනවා කන ඇති කියලාත් නැහැ. මොකද සද්දයක් නැත්තේ කියලා හොයනවා මිසක. එහෙනම් පොය දවසේ සිල් ගන්නවා කියලා කියන්නේ හිත හික්මවනවා කියන එක. ඒ කියන්නේ කිසිම දෙයක් ඉල්ලන්නේ නැහැ අද. කිසිම දෙයක් ඉල්ලන්නේ නැහැ අද. මේ ලැබුණ තැන මට මේ අද ලැබුණ තැන මේ ලැබුණ විදිහට මම ඉන්නවා කිසිම දෙයක් අද මම ඉල්ලන්නේ නැහැ. මං අද දෙන දෙයක් ගත්තොත් හැරෙන්න. එතනනොත් එහාට ගිහිල්ලා නැහැ. ඒ කියන්නේ පවත්තපල භෝගී වෙනවා. එච්චර දුර යන්නේ නැහැ.
මේ සීලය තුල අපිට ගන්න සීලය තුල අච්චර දුර අරන් ගියේ නැහැ අපිව. බෝසත්වෝ තනියෙන් එච්චර දුර ගිහිල්ලා අපිට නතර වෙන්න කිව්වේ කොච්චර අඩු තැනකද? තනියෙන් අච්චර දුර ගියා ළඟට වැටෙන එක කාලා ඉන්න කිසිම අපේක්ෂාවක් නැහැ. හිතේ ඉක්මවන්න ඕන ඒවා හිතලා කිසිම අපේක්ෂාවක් නැහැ. දානේ දෙයිද නැද්ද දුන්නත් පිළිගත්තේ නැහැ. බෝසත්වෝ මොනතරම් කැපකිරීමක්ද ඒක? කිසිම අපේක්ෂාවක් නැතුව කොච්චර දවසක් වාඩි වෙලා හිටියද? ළඟට වැටෙන ගෙඩියකින් කොළයකින් මිනිස්සෙගේ බඩක් පිරෙනවද? තුන් වේල මිච්චර වැටිලත් පිරෙන්නේ නැතිකොට තුන් වේල වැටෙද්දිත් නැවත නැවත ඉල්ලනකොට මොනවා හරි දෙයක් හපන්න චුයින්ගම් එකක් හරි ගමන්නේ. මොකුත්ම නැත්නම් බුලත් එකක් හරි ගමන්නේ. තුන් වේල වැටෙද්දිත් නැවත නැවත හපන්න ඉල්ලනකොට තමන් වැඩ ඉන්න ගහ යටට වැටෙන කොළ කෑල්ලක් කාලා ජීවත් වෙනලා ඒ කැපකිරීම කරන්න පුළුවන් මොන මනුස්සයටද? අද වගේ දවසක ඒ වගේ මිනිස්සෙක්ට මේ විදිහට සලකන එක කොච්චර වටිනවද? තමන් උන්වහන්සේට සලකන දවසද? උන්වහන්සේට සලකන මිනිසුන්ට කවදාවත් නරකක් වෙලා නැහැ. උන්වහන්සේට දාන සීල භාවනා කියන ත්‍රිවිධ පුණ්‍ය ක්‍රියාවන් වලින් වෙනනම් සලකන්න විදිහක් නැහැ. අනෙක් සැලකුම් ක්‍රම බුදුහාමුදුරුවෝ ඒ තරම් ලොකුවට තැකුවේ නැහැ. දානයයි සීලයයි භාවනාවයි තුන හරියට කරන්න කිව්වා. ඒකෙන් තමයි කිව්වා මට සලකන්න ඕනේ. දානයයි සීලයයි භාවනාවයි තුන හරියට වඩන්න කිව්වා. ඔය තුන වඩන කෙනෙක් මට සලකනවා වගේ තමයි කිව්වා. අන්න බලන්න. එතකොට අද වගේ උන්වහන්සේ ඉපදුන දවසක මේ විදිහට සැමරුවට කමක් නැහැ අපි මේක. සිල් රැද්ද ඇඳගෙන පුළුවන් තරම් අවංකව සත්චේතනාවෙන් අද මම මොනවා ලැබුණත් මොනවා නැතත් මගේ අදිෂ්ඨානය මෙන්න මෙච්චර වෙලාවක්. අපි කියන්නේ දවසේ ඉන්න කියලා. එහෙම දවස කවර් කරලා නිවන් දකින්න බෑ පින්වත්. අපි කියන්නේ පුළුවන් තරම් ඉන්න කියලා. හැබැයි ඕනම දෙයක් පුහුණු වෙනකොට එහාට යන්න පුළුවන්. මේක වුණත් එහෙමයි. මේක වුණත් පුහුණු වෙනකොට එහාට යන්න පුළුවන්. මොකද හේතුව සීලය ටික ටික හිතට පුරුදු වෙනවා. සීලය තුල ලොකු ආස්වාදයක් ලැබෙනවා කෙනෙක්ට. මට මේ හැමදේම ගැන තියෙන කල්පනාව අතෑරලා ජීවත් වෙන්න පුළුවන් තැන නෙවෙයිද කෙනෙක්ට ජීවිතේ ආස්වාදයක් තියෙන්නේ. මිනිස්සු එහෙම තැන් හොයාගෙන කොච්චර යනවා. බීච් එක ළඟට ගිහිල්ලා මුහුදු වතුර දිහා බලාගෙන ඉන්න මිනිස්සු එතනට යන්නේ ඒකට. හැමදේම අමතක කරලා ජීවත් වෙන්න. ගංගාවක් ඇලද්දලක් ළඟට ගිහිල්ලා ඉවර වෙලා මිනිස්සු මහන්සි වෙන්නේ ඒ දේ ලබන්න. මොකද්ද? හැමදේම අමතක කරලා ජීවත් වෙන්න. තැබෑරුමකට ගිහිල්ලා මිනිස්සු මහන්සි වෙන්නේ ඒ දේට. මොකටද? හැමදේම අමතක කරලා ජීවත් වෙන්න. එතකොට මේ සීලය තුල හැමදේම අත්හැරලා ජීවත් වෙන්න පුළුවන් තරමට හිත හැදෙනවා. නැවත නැවත මේ සීලය තුල අවංකව පිළිටනවා. මට කිසි දෙයක් ඕන නැහැ. මට අද මොකුත් ඕනේ නැහැ. මට අද ඕනේ දාන සීල භාවනා කියන ත්‍රිවිධ පුණ්‍ය ක්‍රියාවන් කරන්න පත්කඩේක ප්‍රමාණයක් විතරයි. පත්කඩේක ප්‍රමාණය ඇති. එහෙමයි කියලා දැන් ඊළඟ පොයේ දවසේ ඉඳලා එක ප්‍රමාණයට ලොකු පත්කඩ ගේන්න එපා. මිනිස්සු එහෙමයි පත්කඩේ ප්‍රමාණය ඇතේ කිව්වහම එහෙනම් පත්කඩේ ලොකු වෙනවා නම් පත්කඩේ ප්‍රමාණය වැඩි ඉන්නේ. මිනිස්සු එහෙම හිතන්නේ. පැනලා යන්න හිල් බලනවා හරියට මිනිස්සු. බණ පදවලත් එහෙමයි සීලේත් එහෙමයි. ඒ නිසානේ මිනිස්සු කියන්නේ බුදුහාමුදුරුත් කියලා තියෙන්නේ ටික ටික ගන්න කියලා. මජ්ජපමා දට්ටානා කියන මහා සීල වාක්‍ය මිනිස්සු හරව ගත්තා. බුදුහාමුදුරුවෝත් කියලා තියෙනවා ටික ටික ගන්න කියලා. මිනිස්සු විහිළුවට හරි කියනවනේ පින්වතුනි. මිනිස්සු විහිළුවට හරි කියනවා ඒ වචනේ. එතකොට පොයේ දවසට පත්කඩේක ප්‍රමාණය තිබුණාම හොඳටම ඇති. ඒ ටිකේ මට දාන සීල භාවනා ත්‍රිවිධ පුණ්‍ය ක්‍රියාම කරන්න පුළුවන්. කයයි හිතයි වචනයයි තුන සංවර කරගෙන ඉන්නවද? ඒ සංවර කරගෙන ඉන්න තාක්කල් ත්‍රිවිධ පුණ්‍ය ක්‍රියාම සිද්ධ වෙනවා. ඊට අමතරව තවත් පුළුවන් විදිහට තව කරන්න කයින් කරන්න ඕනේවා තියෙනවා. මොකද කය සැප විඳින්න කයින් කරලා තියෙන්න ඕනේ. කයින් කරලා නැතුව කය සැප විඳින්න බෑ. පෝතිගත්ත තිස්ස හාමුදුරුවෝ කයින් කරලා තිබුණේ කය සැප විඳින්නේ නැහැ. හිත සැප විඳා. හිතින් කරලා තිබුණා. හිත කය දෙක කොච්චර සම්බන්ධද කියලා නලකලාප සූත්‍රය තියෙනවා. හිත කය දෙක ඒ තරම් සම්බන්ධයි. මේ දෙන්නගේ පුදුම යාළුකමක් තියෙන්නේ. ඇතුලේ කෙනා එළියේ කෙනාට රිදෙනවට කැමති නැහැ. එළියේ කය ඇතුලට රිදෙනවට කැමති නැහැ. ඇතුලට රිදුන හැම වෙලාවෙම එළියේ කය අප්‍රාණිකයි. නිකන් කරා නොකර වගේ වැඩ කටයුතු. කෑව නොකෑව වගේ. මේ දෙන්නගේ ඉච්ඡර බැඳීමක් තියෙනවා.
බුදුහාමුදුරු දේශනා කරනවා මහණෙනි කයට සැප දෙන්න ඕනේ නම් හිතින් විතරක්, ඒ කියන්නේ භාවනාව විතරක් කරලා මදි. කයට සැප දෙන්න ඕන නම් වචනේනොයි කයිනොයි දෙකෙන් හොඳ දේ කරන්න ඕනේ. කයට සැප දෙන්න. කට වුණත් හොඳට පහළ වෙන්න ඕනේ ඊළඟ ජීවිතේ. ඒකයි ඇත්ත කියන්නේ බොරු කියන්න එපා. කට හොඳට ලැබෙන්න ඕන. කට ඇද වෙලා ඉපදෙනවට කවුද කැමති? එතකොට ඒ කුලේ විරූපී කෙනෙක්. කට කැත වෙලා උපදිනකොට ඒ කුලේට ඒක විරූපී කෙනෙක්. කට ලැබුණට වැඩක් නැහැ. හොඳට කට ලැබෙන්න ඕන. කට සවුත් වුණොත් කයත් සවුත් වෙනවා. මොකද කටින් බේරුමක් කරගන්න බැරි තැන්වල තමයි අතීස්වේ මිනිස්සු. ඒ නිසා පොයේ දවසට කය වචනය දෙක සංවර කරගෙන අත උස්සනව වෙනුවට අත් දෙක එකට එකතු කරලා වඳින වැඩ යොදා ගන්න ඕන පොයේ දවසට. අත උස්සනව වෙනුවට. කට ඇරලා හයියෙන් ගිරියටින් කෑ ගහනව වෙනුවට පොයේ දවසට කට වහගෙන ඉන්න පුළුවන් වෙන විදිහක් පැත්තක් ගැන බලන්න ඕනේ. ඒකෙන් කියන්නේ දවසේ කතා නොකර ඉන්න ඕනේ. කතා නොකර ඉන්නවා නම් කතා නොකර ඉන්න එකේ ප්‍රතිඵලයක් තියෙන්න ඕනේ. එහෙනම් කට වහගෙන බණ අහන්න. කතා නොකර ඉන්න එකේ ප්‍රතිඵලය. කතා නොකර දන් දෙන්න ඕනේ. කතා නොකර සිල් රකින්න ඕනේ. කතා කර කර මොකුත් කරන්න බෑ. පරණ අම්මලා වුණත් කියනවා සමහර අවදානෙන් ඕනකමෙන් කරන්න ඕන වැඩ ඕක කතාව නවත්තලා කරපන් කියලා. කතා කර කර සිහි බුද්ධියෙන් කරන්න ඕන වැඩ කරන්න බෑ පින්වතුනි. ඒවා අඩුම දැනගෙන තියාගත්තත් ඇති. කවදා හරි දවසක හිතෙනවනේ මම දැන් කතා නොකර ටිකක් මේවා කරන්න ඕනි කියලා. එදාට වටිනවා. දැනගෙන හිටියට පස්සේ ධර්මයේ තුල තියෙනවා කතා නොකර කරන්න ටිකක් තියෙනවා. කතා නොකර කරන්න ඕන ටික කරගෙන තමයි කතා කරන්න ඕනේ. එහෙම නැති වුණොත් පැටලෙනවා. මිනිස්සු ගොඩක් වෙලාවට කතා නොකර කරන්න ඕන ටික කරගන්න නැතුව තමයි කතා කරන්න යන්නේ. එතකොට පැටලෙනවා. ධර්මයේ වරද්දනවා. එළියට කිව්වේ නැති වුණාට මට හිතෙන විදිහට කියන්න පටන් ගන්නවා. ඊට පස්සේ ඒක එළියට කියන්නේ එළියට කියන්න ඕනේ නැහැ. හිත හිතන හැමදේම එළියට කියන්න ඕනේ නැහැ. ඇතුලෙන් මට හිතන දේ කියන්න පටන් ගන්නවා. ඇයි? කතා නොකර කරන්න ඕන ටික කරගන්න නැතුව කතා කරන්න ගියාට පස්සේ. ඒ නිසා වෙසක් පොය අනෙක් පොයවල් වගේම සිල් රකින්න උදවියට භාග්‍යවන්ත දවසක්. Tamanට හැමදේම කියා දුන්න ගුරුවරයාගේ ඉපදුන දවස ගුරු ගෞරවය ඇතුව වැඩ කරන්න ඕනේ. Tamanට හැමදේම අම්මයි තාත්තයි වගේ කියා දුන්න ඊටත් එහා කියා දුන්න උත්තමයාණන් වහන්සේ අම්මටයි තාත්තටයි ගෞරව කරනවා වගේ වඳිනව පුදනව වගේ ආදරය කරනවා වගේ ශ්‍රද්ධාවෙන් ආදරය කරලා වඳින්න පුදන්න ඕනේ. අම්මට තාත්තට මගේම බුදු පියාණන් වූ මගේම බුදු මෑණියන් වූ එහෙමනේ කියන්නේ. බුදුහාමුදුරු අම්මා කෙනෙක් වගේ බුදුහාමුදුරු තාත්තා කෙනෙක් වගේ ඒ වගේ මහා කරුණාවක් තියෙනවා. දරුවන්ට කවදාවත් නරකක් වෙනවට අම්මයි තාත්තයි කැමති නැහැ. ඒ නිසා තියෙන දරුවගෙන් අරගෙන නැති දරුවට හොරාට දෙනවා. ඒ අම්මලගේ විදිහ බුදුහාමුදුරුවෝ ඊටත් එහා. උන්වහන්සේ දරුවෝ හැමෝම වෙනුවෙන් තමන් එළියට වැස්සා. දරුවෝ වෙනුවෙන්. අර රජමාලිගාවේ උපදුණු රාහුල කියන දරුවා විතරක් වෙනුවෙන් නෙවෙයි. උන්වහන්සේ තාත්තා වුණාට පස්සේ ඔක්කොම දරුවෝ අම්මත් උන්වහන්සේ තාත්තත් උන්වහන්සේ එකයි. මගේම බුදු මෑණියන් වූ මගේම බුදු පියාණන් වූ ඒවා කියන්න කොච්චර හිතකට භාග්‍යවන්ත වෙන්න ඕනේද? ඒවා ඒ වෙනුවෙන් කැප වෙන්න, ඒ වගේ උතුම් උදවිය වෙනුවෙන් ජීවිතේ ටිකක් කැප කරන්න හිතගත කොච්චර භාග්‍යවන්ත වෙන්න ඕනේද? ඇඳුම වෙනස් වුණත් කමක් නැහැ. හිතින් තමයි සිල් ගන්න ඕනේ. කටින් සිල් නොගත්තට කමක් නැහැ. හිතින් තමයි සිල් ගන්න ඕනේ. කොහොමද ගන්න ඕන? ටික ටික ගන්න ඕන. සීලය කියන්නේ එකපාර ගන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඕනම දෙයක් එකපාර නවත්තන්න යනකොට බිඳිලා කැඩිලා විසි වෙලා යන්න පුළුවන්. වාහනයක් වුණත් එහෙමයි. කය, හිත, වචනය වේගෙන් දුවනවා එක පැත්තකට. ඒ තමයි අනුසෝතගාමී. හැමෝම කියන විදිහට කියන්නේ. හැමෝම කරන විදිහට කරන්න මහන්සි වෙන්නේ. හැමෝම කියන තැන තමන් හදාගත්ත මිම්මක් තියෙනවා. හැම වෙලේම මිම්මෙන් උඩට කියන්න කරන්න මිනිස්සු මහන්සි වෙන්නේ. ඉතින් වෙසක් පොය දවසට සිල් සමාදන් වෙන එක පින්වතුනි එහෙනම් හිතත් කයත් දෙකම සංවර කරන වටින උතුම් දෙයක් වෙනවා. අද මේ ධර්මානුශාසනාව බුදු පියාණන් වහන්සේගේ දවසේ වැඩ හිටිය මිටිම හාමුදුරුවෝ ගැන. සෙලෝ යතා ඒක ඝනෝ වාතේනන සමීරති ඒවන් නින්දා ප්‍රශංසාසුන සමජ්ජන්ති පණ්ඩිතා. පුංචිම හාමුදුරුවෝ ගැන මිටිම හාමුදුරුවෝ ගැන ලොකුම ලොකු කතාවක් බුදුහාමුදුරුවෝ කියන අනුශාසනා කරනවා. පද 4කින් ලොකුම ලොකු කතාවක් කියා දෙනවා. මොකද්ද?
සේලෝ යතා ඒක ඝනෝ වාතේ නන සමීරති. හුලඟට හොල්ලන්න බෑ මහගල් පර්වතයක් කොයි වෙලාවකදවත්. ඒ ගල බිඳිලා තිබුණොත් කැඩිලා තිබුණොත් හුලම්පාර කැඩිලා තියෙන බිඳිලා තියෙන කෑල්ලට වඩා සැරයි නම් ඒ කැඩිලා බිඳිලා තියෙන කෑල්ල ගලවගෙන යන්න පුළුවන්. ඒත් කැඩුනේ බිඳුනේ නැති මහගල් පර්වතයක් හුලඟට ගලවන්න බෑ. සේලෝ යතා ඒක ඝන වාතේනන සමීරති. හුලඟට ගලවන්න බෑ. හුලඟට ගලවන්න බැරි වෙනකොට හුලඟ මොකද කරන්නේ? හුලඟ අර මෙහි තියෙන ඔක්කොම රොඩු බඩු අවුස්සලා ඉවර වෙලා ගලේ හප්පනවා. ඒත් ගල හෙලවෙන්නේ නැහැ. වේගෙන් හමාගෙන යන්න ගිහිල්ලා තමන්ගේ වේගය මදි කියලා දැනෙනකොට ගල් මුල් ගලවගෙන එනවා. සමහර වෙලාවට ඒත් මහා ශක්ති සම්පන්න ගල් පර්වත හෙලවෙන්නේ හොලවන්න බෑ. හෙලවෙන්නේ නැතුව හොලවන්න බැරිව අකම්පිතව මහා ශක්ති සම්පන්න ගල් පර්වත ජීවත් වෙනවා. ඉන්නවා කියන එක මේ කියන්නේ මිටිම හාමුදුරුවෝ උපමා කරගෙන ලකුණ්ඩක බද්දිය හාමුදුරුවෝ. ලකුණ්ඩක බද්දිය හාමුදුරුවෝ දවසක් භාග්‍යවතුන් වහන්සේ ළඟට එනකොට හරියට කට්ටියකින් උසුළු විසුළු ලකුණ්ඩක බද්දිය හාමුදුරනේ කොටා කියනවා. හැමෝගෙම උස ප්‍රමාණයට අදාළ උස සෑහෙන උස ලකුණ්ඩක බද්දිය හාමුදුරන්ට ලැබුණේ නැහැ. ඕනම පොඩි එකෙක්ට පුළුවන් ටොක්ක්ක් අනින්න ලකුණ්ඩක බද්දිය හාමුදුරන්ට කොටා කිව්වා. ලකුණ්ඩක බද්දිය හාමුදුරුවෝ ඈත ඉඳන් එනකොට පෘථග්ජන භික්ෂුන් වහන්සේලා හිටියා එහෙම අපහාස කළා. චබ්බක් ගියලා කියලා වෙනම කල්ලියක් හිටියා. එහෙම අපහාස කරන්නම වැඩ කටයුතු කරාය. චබ්බක් ගියලා කියලා වෙනමම කල්ලියක් හිටියා. එහෙම අපහාස කරන්නම වැඩ කටයුතු කරාය. එතකොට මහා ගල් පර්වතයක් හපන්න මේ මහා හුළඟ රොඩුබඩු අරගෙන ඇවිල්ලා හැප්පුවත් ගල නෙවෙයි හෙලවෙන්නේ. ගල හෙලවෙන්නේ අකම්පිත බව. මේ පොඩි හාමුදුරුවෝ නැත්නම් මේ මිටි හාමුදුරුවෝ වඩිනකොට හැමෝම කොටා කියනවා. ඒත් වචන මාත්‍රයක් නෙවෙයි ගණන් ගත්තේ. ලකුණ්ඩක බද්දිය හාමුදුරුවෝ භාග්‍යවතුන් වහන්සේ ඉන්න පැත්තට වඩිනවා. බුදුහාමුදුරන්ට පේනවා හිතට මේ මිනිස්සු උසුළු විසුළු කරන හැටි, මේ මිනිස්සුන්ගේ උසුළු විසුළු මැද ලකුණ්ඩක බද්දිය බුදුන් වඳින්න එන හැටි භාග්‍යවතුන් වහන්සේට පේනවා ඈත තියා. ඉවස ගන්න බැරි වුණොත් බුදුන් වඳින්නත් බෑ. ඉවස ගන්න පුළුවන් වෙන්න ඕන ජීවිතේ. නැත්නම් බුදුන් වඳින්න යන්න බෑ. පින්වතුන්ට බුදුහාමුදුරුවන්ව හම්බ වෙන්නේ මිත්‍යා දෘෂ්ටිකව වැහි වැහැලා ඉන්න කාලෙක. ඉවස ගන්න වෙනවා. අත්හැරීම ඉවස ගන්න වෙනවා. ඒ කියන වචන වලට බැඳිලා තිබුණ හිත ගලවන්න පුළුවන්කම ඉවසීම හදා ගන්න වෙනවා. නැත්නම් බෑ. බුදු කෙනෙක්ගේ දවසේ ඉපදුනක් නිවන් දකින්න බෑ. ඉවස ගන්න වෙනවා. වචන ඉවස ගන්න නැතුව බුදුන් වඳින්න බෑ පින්වතුනි. වචන ඉවස ගන්න වෙනවා. මොකද අපි කරන කියන දේවල් නැවත මතක් කර බුදුන් වඳින්න යන මිනිසුන්ට බයිනවා. හැමෝම එකම ශ්‍රද්ධාවෙන් යන්නේ. හැමෝම එකම මට්ටමින් එකම මිම්මෙන් යන්නෙත් නැහැ. එක මට්ටම් වලට බුදුන් වඳින්න යන්නේ. සමහරු ගිහිල්ලා ඉස්සරහම ඉන්න හදනකොට සමහරු පන්සලේ එළියේ බයිසිකලයක් උඩ වාඩි වෙලා ඉන්නවා. ළඟට යන්න වුණත් පුදුම තරම් පිනක් තියෙන්න ඕනේ පින්වතුනි. අපිත් ඒක දන්නවා. පින්වතුනුත් ඒක දන්නවා. ළඟ ගිහිල්ලා ළඟ ඉඳගෙන ළඟට වෙලා වැඩ කටයුතු කරන්න ළඟට වෙලා අහන්න පුදුම තරම් පිනක් තියෙන්න ඕන. ඉතින් ළඟට යන්න පුහුණු කළ විදිහට තමයි ළඟට යන්න ලැබෙන්නේ. ලකුණ්ඩක බද්දිය හාමුදුරුවෝ ළඟට යන්න පුහුණු කළා තිබුණා. මිනිස්සුන්ගේ උසුළු විසුළු මැද එක කාලවල එක අඩුපාඩුකම් තිබුණා. ඒව තිබුණා කියලා බුදුන් වඳින්න නැතුව ඉන්න එක නරකයි. ලකුණ්ඩක බද්දිය හාමුදුරුවන්ටත් එහෙමයි එක කාලවල එක අඩුපාඩු තිබුණා. ඒ අඩුපාඩු අතරත මේ අඟුටු මිටි බවත් අඩුපාඩුවක් වුණා. එක දවසක් එක තැනක් නෙවෙයි. මේ වගේ බොහෝ තැන්වල අඩුපාඩුවක් වුණා. අඩුපාඩුවක් වෙලා උන්වහන්සේ අඩුපාඩුව ගණන් ගන්න නැතිව හිටියා. ඒ අඩුපාඩුව තඹයකට මායිම් කරන්න නැති තැනට හිත හදාගත්තා උන්වහන්සේ මේ ජීවිතේදී. එතකොට උන්වහන්සේ වඩිනකොට අර හැමෝම උන්වහන්සේට උසුළු විසුළු කරා. මිට්ටා කොටා එනවා කියලා. භාග්‍යවතුන් වහන්සේට පේනවා මේක. තැන්වල පෘථග්ජන අය උසුළු විසුළු කරනවා භාග්‍යවතුන් වහන්සේට පේනවා. භාග්‍යවතුන් වහන්සේ ධම්සභා මණ්ඩපේ වාඩි වෙලා ඉන්න ගමන් භික්ෂුන් වහන්සේලාට එතන හිටිය පිරිසට කියනවා මහණෙනි පඬිතෙක් එනවා. ඒ කියන්නේ සැලකිය යුත්තේ කෙනවා මහණෙනි. මේ මිනිස්සු නොදන්න කමට නොසලකා හැරියට මේ මිනිස්සු නොදන්න කමට කතා කළාට සැලකිය යුත්තේ මහණෙනි ඔය එන්නේ කිව්වා. සැලකිය යුත්තේ කෙනවා මහණෙනි. බුදුහාමුදුරුවෝ සලකන්න සැලකිය යුත්තා හඳුන්වුවේ එක විදිහට.
මෙතන කියනවා පඬිතෙක් එනවා සැලකිය යුත්තේක් එනවා කියලා. බුදුහාමුදුරුවෝ මෙතනදී කියනවා බුදුහාමුදුරුවෝ සැලකිය යුත්තන්ට සැලකුවා. සැලකිය යුතු විශේෂ අයට ජීවිතේ මොන වෙලාවකදීවත් නොසලකා ඉන්න හොඳ නැහැ. ඒ නොසලකා ඉන්න ගතිය පුරුදු පුහුණු වුණොත් එහෙම කවදාවත් සලකන්න හිතෙන්නේ නැහැ. සැලකිය යුතු අයට සලකන්න ඕනේ. බුදුහාමුදුරුවෝ සැලකිය යුතු තැන්වල සැලකිය යුතු අයට සැලකුවා. බුදු වුණ ගමම්ම බෝධියට සැලකුවා. ඊට පස්සේ Tamanට අකුරු ශාස්ත්‍රය කියා දුන්න ගුරුවරුන්ට සැලකුවා. සලකන්න බැලුවා. ඊට පස්සේ තමන් එක්ක එකට පිණ්ඩපාතේ ගිය එකට ජීවත් වන පස්වක තවුසන්ට සලකන්න බැලුවා. කියලා සැලකුවා. සැලකිය යුත්තන්ට සැලකුවේ නැතොත් පින්වතුනි බුදුන් ළඟටවත් යන්න බැහැ නිසා කිව්වා මේ සැලකිය යුත්තේක් එනවා බලන්න කිව්වා. මිටි උනාට සැලකිය යුත්තේක් කිව්වා. මේ මිනිස්සු නොදන්න කමට කොටා කොටා කියලා කිව්වට මේ සැලකිය යුත්තේක් කිව්වා. පුදුම තරම් ගුණයක් තියෙන කෙනෙක් කිව්වා. ඒ නිසා මහණනි සැලකිය යුත්තේක් එනවා කිව්වා. කවුද? ලකුණ්ඨක බද්දිය එනවා කිව්වා. සැලකිය යුත්තේක් එනවා කිව්වා. ලකුණ්ඨක බද්දිය මොන වගේද මහන්නේ? සේලෝ යතා ඒක ගන බුදුහාමුදුරු ලකුණ්ඨක බද්දිය එනකොට එන්න කලින් ලකුණ්ඨක බද්දිය ගැන කිව්වා. ධම්සභා මණ්ඩපය තුල භික්ෂුන් ඉඳපු භික්ෂුන් වහන්සේලාට එන්නට කලින් මේ සැලකිය යුත්ත ගැන කිව්වා. කියන්නේ සේලෝ යතා ඒක ඝනෝ වාතේනන සමීරති. මේ බලන්න මේ මිනිස්සු කෑ ගහන හැටි. මේ බලන්න මේ මිනිස්සු උසුළු විසුළු කරන හැටි. මේ බලන්න මේ උදවිය මොනතරම් කයි කතන්දර කියනවද? මොනතරම් නම් කියනවද? මේ සැලකිය යුතු මනුස්සයාට. ඒත් මේ මනුස්සයා නෙවෙයිනේ වගේ වගක් ඒ කියන දේවල් ගැන. එයාගේ ගමන එනවා බලන්න. එයාගේ ගමන ගැරහුම් ලැබමින් එන හැටි. හොඳ ගමන් යනකොට කොහොමත් මිනිස්සු බනිනවා. හොඳ ගමන් යනකොට අනේ ඕවා පිස්සු වැඩ කියලා කොහොමත් මිනිස්සු බනිනවා. හොඳ වැඩකට යනකොට අනේ ඕවා තේරුමක් නැති වැඩ කියලා කොහොමත් බනින මිනිස්සු ඉන්නවා. හොඳ වැඩකට යනකොට. එතකොට මේ එන්නේ හොඳ වැඩකට භාග්‍යතුන් වහන්සේ බලන්න Tamanට හැමදේ ගැනම තේරුම් කරලා දුන්න කෙනා. අකම්පිතත්වයටපත් වෙන්න හැමදේ ගැනම කියා දුන්න කෙනා බුදුහාමුදුරුවෝ. එයාව බලන්න එනවා. සේලෝ යතා එක ගනෝ වාතේන සමීරද බලන්න මේ උසුළු නිසුළු වැඩ එන හැටි මේ ලකුණ්ඨක බද්දිය නෙවෙයි මායිම් කරන්නේ කනකට ගන්න ලකුණ්ඨක බද්දිය බලන්නකො ඉවසගෙන එන හැටි මිනිස්සුත් ඉන්නවා එහෙම බලන්නකො ඉවසගෙන ඉන්න හැටි බලන්නකො ඉවසගෙන කරන හැටි බලන්නකො ඉවසගෙන ජීවත් වෙන හැටි මිනිස්සුත් ඉන්නවා මේ ධර්මතාවය පුහුණු කරන ඒ කියන්නේ කැතිපොළු අරගෙන ගිහිල්ලා නැහැ වචන හොමාරු කරගන්න ගිහිල්ලා නැහැ ඒවට යන්නේ නැතුව ඊට කලින් නතර වෙලා කොච්චර දෙයක්ද කැතිපොළු අරගන්න යන්න කලින් නතර කරගන්න එක මොනතරම් දෙයක්ද වචන හොමාරු කරගන්න යන්න කලින් නිශ්ශබ්ද වෙලා ඉන්න එක මොනතරම් දෙයක්ද හොඳින් කියලා හරි විදිහට කියන්න ඕන විදිහට කියලාත් අහන්න නැත්නම් එතකොට මේ එන එක වචනයක්වත් මායින් කරන්නේ තඹේකට ලකුණ්ඨක බද්දිය ඔහේ කියපු ආවේ කියලා හොඳ වැඩේට එනවා ලකුණ්ඨක බද්දිය ජීවිතවලත් එහෙමයි හොඳ වැඩ කරන්න යන්න මායя හරස් වෙනවමයි කියලා අද දැනගන්න ඕන. පන්සල් යන්න හදනකොට හුණක් සමහර විට කතා කරන්න පුළුවන්. ඒත් ගමන අසුබ නැහැ යන්නේ පන්සලට මග මැරුණත් යන්නේ දිව්‍ය ලෝකෙට. ඇයි පන්සල් යනවා කියන අදහසින් ගියේ හින්දා අටුවාව තුල තියෙනවා. එහෙම ගිය අය මග මැරලා දිව්‍ය ලෝකෙ ගිය හැටි අටුවාව තුල තියෙනවා. එහෙම ගිය අය මග යන ගමන් මල් දෙකක් තුනක් පූජා කරලා දිව්‍ය ලෝකෙ ගිය හැටි අටුවාව තුල තියෙනවා. හොඳ වැඩවලට යන්න මොන වෙලාවකදීවත් බය වෙන්න හොඳ නැහැ. කල් මරන්න හොඳ නැහැ. හොඳ වැඩවලට යන්න. හොඳ වැඩවලට යනකොට කොහොමත් බාධායි කියලා දැනගන්න ඕන. පොයට බනහලා. හොඳ වැඩවලට යනකොට කොහොමත් බාධායි. හොඳ විදිහට ඉන්න හදනකොට කොහොමත් බාධායි. ඒක තමයි ධර්මතාවය. බාධාව තමයි ධර්මතාවය. බාධාව හැම වෙලෙදීම ඉවස ගන්න කෙනා ධර්මතාවයට ඔරොත්තු දෙන කෙනෙක් බවට පත් වෙනවා. ඒ කියන්නේ නිවන් දකින්න මහන්සි වෙන කෙනෙක් බවට පත් වෙනවා. ධර්මතාවයේ ඒක හොඳ වැඩවලදී ගැරහුම් ලබාගෙන අවංකව හොඳ වැඩ කරන්න පුළුවන් වෙන්න ඕන. ගැරහුම් වලට සැලෙන්න ඕන තමන් අවංක නැති මිනිස්සු. අවංක මිනිස්සු ගැරහුම් වලට සැලෙන්නේ. ඒකනේ මේ එන්නේ තමන් දන්නවනේ එන්නේ කොතනටද කියලා. තමන් දන්නවා එන්නේ ඇයි කියලා. තමන් දන්නවා තමන් මෙතනට එන්න සුදුස්සෙද්ද නැද්ද කියලා. තමන් දන්නවා තමන් මෙතනට එන්න අවශ්‍ය ටික හදාගෙන තියනවා කියලා. ඒකයි එරවුම් ගෙරවුම් මැද වගේ වගක් නැතුව ලකුණ්ඨක බද්දිය ආන්දර බුදුන් වඳින්න ආවේ. මහණෙනි පඬිතෙක් කෙනවා සැලකිය යුත්තේ කෙනවා කිව්වා. සේලෝ යතා ඒක ගනෝ වාතේන සමීරති. ඒවං නින්දා ප්‍රශංසාසු නසමච්ඡන්ති පඬිතා.
අන්න බලන්නකො නිවන් දැකපු කෙනෙක් ගැන බුදුහාමුදුරුවෝ මතු කරන එක විදිහ. මහා ගල් පර්වතයක් දූවිලි අවුස්සගත්ත හුලගින් හප්ප ගලවන්න හදත්තේ පර්වතය නොසෙල්වි ඉන්නවා වගේ. නිന്ദා ප්‍රශංසා කියන දෙක ලැබෙන වෙලාවේදී නසමජ්ජන්ති පණ්ඩිතා පණ්ඩිතයෝ නෙවෙයි හෙල්ලෙන්නේ. හෙල්ලෙන්නේ හැම වෙලාවෙදිම හිත හෙලවෙනවා වැඩි වෙද්දි තමයි ඇඟ නලියන්නේ. මොනවා හරි දෙයකින් හිත හෙලවෙනවා වැඩි. හිත හෙලවෙනවා වැඩිකොට හෙලවෙනවා වැඩි දේ පෙන්වන්න ඇඟ හැම වෙලේදීම නලියනවා. මොනවා හරි දෙයක් හෙලවෙනවා වැඩි නම් හිත ඇතුලේ හෙලවෙනවා වැඩි දේ එක එක තැනදී පෙන්වන්න හදනවා. එක එක විදියට එකම දේ නෙවෙයි හෙලවෙන්නේ. මාන්නෙන් හෙලවෙනවා, උද්දච්චකමින් හෙලවෙනවා, මදයෙන් හෙලවෙනවා, ඉර්ෂියාවෙන් හෙලවෙනවා, ක්‍රෝධයෙන් හෙලවෙනවා. හෙලවෙන විදි ගොඩක් තියෙනවා. හෙලවෙන වෙලාවේදී දැනගන්න ඕන මේ හෙලවෙන්නේ මොකක් හින්දාද කියලා. හෙලවෙන්නේ මොකක් හින්දාද කියලා බලලා හෙලවෙන වෙලාවට නෑ හෙලවෙන්න ඕනේ නෑ කියලායි බුදුහාමුදුරුවෝ කියලා තියෙන්නේ. අකම්පිත හෙලවෙන්නේ නැති ගතිය. හෙලවෙන්න ඕනේ නෑ කියලායි බුදුහාමුදුරුවෝ දේශනා කරලා තියෙන්නේ. Taman තේරුම් ගන්න ඕනේ. හෙලවෙන්න හදන තැනදී දැන් මෙතන හෙලවෙන්න හදන්නේ කෙනෙක් හිතන්න පුළුවන් ලකුණ්ඩක බද්දිය වගේ කෙනෙක් කෙනෙකුට මෙහෙම කියන එක වැරදි. කෙනෙක් එහෙම කියන්න පුළුවන්. ලකුණ්ඩක බද්දිය වගේ කෙනෙක් කෙනෙකුට කෙනෙක් එහෙම කියන එක ගැන ලකුණ්ඩක බද්දියට ගාණක්වත් නැහැ. හෙලවෙන්නේ නැති ගතිය. ඇයි? අපේ වචනෙන් ඕක කියන්නේ පරණ මිනිස්සු ඉවසන්න ඕන වුණ තැනදී ඕක කියන්නේ මට මොකෝ මගේ ඇඟේ වදිනවයි. කොච්චර ලස්සනද පින්ගත. හෙලවෙන්නේ නැතුව ඉන්න මහන්සි වෙන ගතිය. මට මොකෝ මගේ ඇඟේ වැදෙනවයි. එහෙම හිතනවා මිනිස්සු. හෙලවෙන්නේ නැතිව ඉන්න මහන්සි වෙන ගතිය ඒක ධර්මානුකූල ජීවිතයක්. කවුරු හරි එහෙම හිතනවා නම් තමන්ට අන්න ඒ ධර්මය වඩන එක ගැන තමන්ට සතුටු වෙන්න පුළුවන් වෙන්න ඕන. ඒවා තමයි ධර්ම ප්‍රීතිය කියලා කියන්නේ. ඒ තැනදී ටික ටික සතුටු වෙන්න පුළුවන් තැන් ගැන සතුටු වෙන්න ඕන තමයි. ඉතින් ලකුණ්ඩක බද්දිය හාමුදුරන්ගේ හිත නෙවෙයි හෙලවෙන්නේ. මේ මිනිස්සු බනිනවා. බැන්නට ලකුණ්ඩක බද්දිය ගණන් ගන්නෑ. බැන්නට කමන්නේ මම යන්නේ හොඳ වැඩකට මම යන්නේ හොඳ ගමනක් මම යන්නේ සද්භාවයේ උපරිමය පිංගතුන් සමහරට කියන්නේ টොප් ලෙවල් එක කියලා. සද්භාවයේ උපරිමය අවංකත්වයේ උපරිමය টොප් ලෙවල් එක. එතනටනේ කෙනෙක්පත් වෙන්න මහන්සි වෙන්න ඕන. සද්භාවයේ උපරිමයටපත් වෙන්න මහන්සි වෙන්න ඕන. අවංකත්වයේ උපරිමයටපත් වෙන්න මහන්සි වෙන්න පුළුවන් හැම තැනම එකවර බෑ. පුළුවන් හැම තැනම හිත අවංක කරන්න ඕන. එතකොට ලකුණ්ඩක බද්දිය හාමුදුරුවෝ කිසිම දෙයක් නැතු වෙනවා මේ මිනිස්සු බනිනකොට. තව පිරිසක් ලකුණ්ඩක බද්දිය හාමුදුරුවෝ ගැන බල දැක ඒ පැත්තට වඳිනවා. ලකුණ්ඩක බද්දිය ආයුෂ්මතුන් වහන්සේ සියල්ලම දැනගත්ත කෙනෙක් එයා. එයා ඕවට සැලෙන කෙනෙක් නෙවෙයි. එයා ඕවට කම්පා වෙන කෙනෙක් නෙවෙයි. එයා කොයි එකකටවත් කම්පා වෙන්නේ. දැන් මේ ඒගොල්ලොත් හිතනවා. එහෙම හිතන්න පුළුවන්. හොඳ දේ ගැන හොඳ විදිහට හිතන්න රහතන් වහන්සේ නමකට උනත් පුළුවන්. හොඳ දේ හොඳයි කියලා හිතන්න පුළුවන්. හොඳ දේ හොඳයි කියලා කියන්නත් පුළුවන්. එතකොට මේ උදවිය කතා කරනවා හොඳ දේ හොඳ විදියට කතා කරනවා මේ රහතන් වහන්සේලා පිළිසෙත් ලකුණ්ඩක බද්දිය හාමුදුරන්ට ඒක ගානකුත් නැහැ. අපි හිතන්නේ බැන්නට මොකද මේගොල්ලෝ හොඳ කියනවනේ. බැන්නට මොකද මේගොල්ලෝ හොඳ කියනවනේ. මේගොල්ලෝ හොඳ කිව්වට ඒගොල්ලෝ වනිනවනේ. අන්න අපේ අදහස. අපේ අදහස ඒක. එතකොට මෙතන මතක් කරන්නේ බුදුහාමුදුරුවෝ අටලෝ දහමෙන් කාරණා දෙකයි. ඒ කාරණා දෙක නිന്ദා ප්‍රශංසා කියන දෙක. ඒ දෙක තමයි මෙතන සිදුවීම. ඒ දෙක. ඒ දෙක විතරක් නෙවෙයි ජීවිතේ තියෙන්නේ. ඔය දෙක ඔය තැන ලැබිලා වෙන දෙකක් තව තැනක ලැබෙන්න පුළුවන්. එතෙන්දී ඔය දෙකත් එතන තියෙන්න පුළුවන්. නිന്ദා ප්‍රශංසා ලබන ගමම්ම අලාභ වෙන්නත් පුළුවන්. නිന്ദා ප්‍රශංසා ලබද්දී ලාභ වෙන්නත් පුළුවන්. ලාභ එක්ක නිന്ദා ප්‍රශංසා ලැබෙන්න පුළුවන්. ධර්මය කියන්නේ බොහෝ ඇතුළට හිතපත් කළ යුතු දෙයක්. එතකොට එක දෙයක් තමයි මේ නිന്ദා ප්‍රශංසා කියන්නේ. ලාභ ලැබෙන කොටත් හිත ඉලිප් වෙනවා. ඇඟ නලියනවා. ඇඟ පෙන්වන්න හදනවා. මොන විදිහටද? පුත්තාමත්ති ධනම්මත්ති ඉතිබාලෝ විහඤ්ඤති. ඔන්න ඇඟ පෙන්වන්න හදන විදිහ. අත්තාහි අත්තනෝනත්ති කුතෝ පුත්තෝ කුතෝ ධනං. හිතන්න ඕනේ එහෙම කිව්වා. මේවා අරවා මේවා අතන මෙතන තියෙනවා කියලා හිතුවට මට මංවත් නැහැ කියලා හිතන්න ඕන. මට මගෙනුත් එළියට යන්න වෙනවා කියලා හිතන්න වෙනවා. එහෙම හිතන්න කිව්වා. මේවා හිතෙනකොට මේ වගේ හිත ඉදිමෙනකොට හිත පාලනය කරන්න ඕන ධර්මයෙන්. එහෙම හිතන්න ඕනේ. ඒක වරදක් නෑ. ඒක කාටවත් පේන්නේ නෑ. එහෙම හිතන කෙනෙක්ගේ ඇඟ නලියන්නේ නෑ. ලකුණ්ඩක බද්දිය හාමුදුරුවන්ගේ ඇඟ නලියන්නේ නෑ. හේතුව අෂ්ටලෝක ධර්මයට ඔරොත්තු වෙන හිතක් ලකුණ්ඩක බද්දිය හාමුදුරුවෝ දැනටමත් හදාගෙන ඉවරයි.
ඒ හින්දා මිනිස්සු හොඳ කිව්වත් ලකුණ්ඩක බද්දිය හාමුදුරන්ට ඇහුණ නෑ වුණා වගේ මිනිස්සු දොස් කිව්වත් ලකුණ්ඩක බද්දිය හාමුදුරන්ට ඇහුණ නෑ වුණා වගේ. ඇයි? මම හරි. කොතන හරි තැනක මම දිහා බලලා මට මම හරි කියන මධ්‍යස්ථ තැනට එන්න පුළුවන් නම් ඒ මධ්‍යස්ථ තැනට එන්න ඕන නිර්පාක්ෂිකව. මොනම පැත්තක් ගැනවත් හිතන්නේ නැතුව ගොඩක් වෙලාවට අපි මම හරි කියලා හිතන්නේ ඒ අතින් බැලුවාම මම හරි. ඒ විදිහට බැලුවාම මම හරි. මම හරි කියන එක හැම වෙලෙදීම හදාගන්නේ ඒකත් එක. ඒ කියන්නේ එක පැත්තකට බර කරගෙන. ඒත් මෙතන තියෙන එහෙම එකක් නෙවෙයි. මෙතන තියෙන්නේ මම ඔය හැම දෙයකම දැන් සුදුසුයි කියන එක. බණින මිනිස්සුන්ගේ බැනුම් අහන්නත් මම සුදුසුයි. ප්‍රශංසා කරන මිනිස්සුන්ගේ ප්‍රශංසා අහන්නත් මම සුදුසුයි. සුදුසුයි නම් මට 아무තු දෙයක් පෙන්වන්න නැහැ. මට 아무තු දෙයක් පෙන්වන්න නැහැ. මගේ සුදුසුකම් වලට මට දුන්නට කමක් නැහැ. නමුත් මට ගන්න ඕනෙත් නැහැ. මට 아무තු දෙයක් පෙන්වන්න ඕනෙත් නැහැ. ලකුණ්ඩක බද්දිය හාමුදුරුවෝ නිශ්චල කෙනෙක් කිව්වා. ලකුණ්ඩක බද්දිය හාමුදුරුවෝ එක හිතක් පිහිටුව කෙනෙක් කිව්වා. හෙලවෙන හිත තමයි අටලෝ දහමට හැම වෙලෙදිම ඒ අතට ඒ විදිහට නැවෙන්නේ. හෙලවෙන හිත ලකුණ්ඩක බද්දිය එහෙම නැහැ කිව්වා. හිතන්න ලාභ ලැබෙනකොට අලාභ ලැබෙනකොට අපේ හිත දෙවිදිහක්. යස ලැබෙනකොට එක විදිහක්, අයස ලැබෙනකොට තව විදිහක්, යස අයස ලැබෙනකොට දෙවිදිහක්. නිന്ദා ලැබෙනකොට එක විදිහක්, ප්‍රශංසා ලැබෙනකොට තව විදිහක්, නිന്ദා ප්‍රශංසා ලැබෙනකොට දෙවිදිහක්. සැප ලැබෙනකොට එක විදිහක්, දුක ලැබෙනකොට එක විදිහක්, සැප දුක ලැබෙනකොට දෙවිදිහක්. හිත හැම වෙලෙදිම එක විදිහක් කියලා හිතුවන්ට හිත හැම වෙලෙදිම දෙවිදිහක්. එක පැත්තකටවත් නැහැ. මෙතනදී එක පැත්තකටවත් නැහැ. හිත දෙවිදිහක්. එක පැත්තකටවත් නැහැ හිත. එතකොට මෙතනදී හිත එක විදිහක්. ඒ කියන්නේ අර කිසිම දෙයකින් කිසිම දෙයක් අපේක්ෂා කරන්නේ අර කිසිම දෙයක් ලැබෙන දේ ගැන විශේෂයක් නැහැ. ලැබෙන දේ තියා ගන්නවා, තියෙන්න අරිනවා. ලැබෙන දේ තුල අවශ්‍ය ටික විතරක් පරිහරණය කරනවා. උන්වහන්සේට ලැබුණ ගොඩක් කීර්ති ഘോഷාව වුණාට උන්වහන්සේට ඕන උනේ පාත්‍රයේ සිවුරයි දාන ටිකයි විතරයි. ඒ මට ඇති කියලා හිතෙන ගතිය, එතනට හිතපත් වෙන ගතිය ඇති කියලා හිතෙනවා. සමහර විට ඕක ඇඟෙන් කරාට ඒ කරන්නේ කැමැත්තෙන් නෙවෙයි. අරක කරන්නේ එහෙම නෙවෙයි. එතන ඇති කියලා හිතලා හැමදේම කැමැත්තෙන්මයි කරන්නේ. ඒ හිත උත්සාහවත් කරන කෙනෙක්. ලකුණ්ඩක බද්දිය හාමුදුරුවෝ මේ නිന്ദා ප්‍රශංසා දෙක ලැබෙනකොට කිසිම විදිහකින් හෙලවෙන්නේ නැතිව බොහොම තේජාන්විතව බුදුහාමුදුර ළඟට වැඩම කළා. පනවලා තිබුණ ආසනේ ලකුණ්ඩක බද්දිය හාමුදුරුවෝ වැඩ ඉඳියා. බුදුහාමුදුරුවෝ මේ ගාථාවෙන් හැමදෙනාටම ධර්ම දේශනා කළා. ඒ ඇත්තන්ගේ හිතේ සෙලවෙන ගතිය අඩු කරගන්න පුළුවන් උදවිය එතන හිටියා. ඒ අඩු කරගත්තේ එතන තව ටිකක් බණ ඇහුවා. මේ ඔක්කොම මට නැති වෙනව නේද කියන තැනට. අනිත්‍ය. මේ හැම ටිකම මට දවසක නැති වෙනව නේද කියන තැනට හිත එතන හිටිය අයගේ හැදුනා. මේ හැම ටිකම මට දවසක නැති වෙනවා කියලා හිතෙන හිත අනිත්‍ය. ඒක හිතෙන එක හොඳයි. ඒක එහෙම වෙන එකක්. වෙන දේවල් ගැන කලින් හිතුවට කමක් නැහැ. ඒක එහෙම හිතෙන එක හොඳයි. ඒක එහෙම හිතලා තමයි අරොහොම හිතෙනකොට ඒවා කඩන්න ඕන, ඒවා බිඳින්න ඕන. මේ මොක ලැබුණත් මට මාවත් නැති වෙනව නේද කියලා හිතලා. අද මේ උතුම් වෙසක් පුර පොහොය දවසේ මේ හිත ශක්තිමත් කරවන්න දසමකින් හරි උත්සාහයක් මේ හිත තුල පැන නැගුණා නම් බණ අහලා ඒ දසමය විසිරලා යනකොට සුළුපටු නෑ කුසලය හරහා පින හරහා. ඒ හින්දා ධර්ම ශ්‍රවණය කරන්න ඒක කුසල්, කයින් පින් කරන්න ඒක පින් ගණයට වැටෙනවා. හිතින් හිතලා කයින් හොඳ දේ කරන්න, වචනෙන් හොඳ දේ කරන්න. අද වගේ උතුම් පුරපසළොස්වක් පොහොය දවසේ තථාගත භාග්‍යවතුන් වහන්සේ විසින් දේශනා කරන්නට යෙදුන ධම්මපදයේ කුද්දක නිකායේ ධම්මපදයට අයිති වුණ සේලෝ යතා ඒක ඝනෝ වාතේන සමීරති එවං නින්දා ප්‍රසංසාසුන සමජ්ජන්ති පණ්ඩිතා කියන තථාගත ශ්‍රී මුඛ දේශනාව ඔස්සේ තමයි පින්වතුන් අෂ්ටලෝක ධර්මයේ පිළිබඳ ධර්ම ශ්‍රවණය කළේ. එහෙමනම් ධර්ම ශ්‍රවණය කළ හැම කෙනෙක්ම කල්පනා කරන්න හිතන්න අද මේ උතුම් පුරපසළොස්වක් පොහොය දවසේ ධර්මානුශාසනාවක් ශ්‍රවණය කරන්නට මම තව ටික වෙලාවක් අද දවසේ පින්කම් අතරත හිත වෙන් කළා කියලා හොඳට සතුටු වෙන්නට ඕන. මේ වගේ උතුම් පුරපසළොස්වක් පොහොය දවසේ අද දවසේ කරගන්න සියලු පින් කුසල් වල ආශිර්වාදය මට කවදා හරි දවසක හෙවණැල්ල වගේ පිහිට වෙනවා කියලා සිහියෙන් වැඩ කටයුතු කරන්න ඕන. එහෙමනම් එසේ කල්පනා කරමින්
අපි ධර්මානුශාසනාව සමාප්ත කරන්න බලාපොරොත්තු වෙනවා, නිමා කරන්න බලාපොරොත්තු වෙනවා. අද දවසේදී සමන්ත චක්කවාලේසු කියන දේවතා ආරාධනාව සිද්ධ කරලා මේ හෝරාවට නියමිත වෙන උතුම් ධර්මානුශාසනාව වෙසක් පුර 15ක් පොහොය දවසේ මේ හෝරාව තුල සිද්ධ කරලා ඔබ අපි හැමදෙනාම රැස් කරගත්ත සියලු පින් ශ්‍රවණය කරලා රැස් කරගත්තා වූ පින්පෙත් අනුශාසනාව පවත්වලා රැස් කරගත්තා වූ පින්පෙත් පුණ්‍යානුමෝදනාවන් ලබන්න කැමති වෙන බලාපොරොත්තු වන සියලු දෙවියන්ට මේ පින්පෙත් අනුමෝදන් කරම අනුමෝදන් වෙත්වා. පුණ්‍යානුමෝදනාවන් ලබන සියලු දෙවියෝ පුණ්‍යානුමෝදනාවන් සිදු කරන ඔබ හැමදෙනාගේම ජීවිතවලට අභිවෘද්ධිය සුභසිද්ධිය ප්‍රාර්ථනා කරත්වා. දෙවියන්ට නිවන් සම්පත් පිණිස මේ පින්පෙත් හේතු වාසනා වේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. ඒ වගේම ධර්මානුශාසනාව ශ්‍රවණය කළ පින්වතුන් නමින් මිය පරලොව ගියා වූ සියලු වර්ග පරම්පරාවල ඥාතිවරුන්ටත් ඒ වගේම ධර්මානුශාසනාව පවත්වන්නට දුන අපව පැවිදි භාවයට පත් කළා වූ ආචාර්ය උපාධ්‍යයන් වහන්සේලාටත් ඔබ අපි හැමදෙනාගේ මව්දෙමව්පියන් නමින් මිය ගියා වූ සියලුම ඥාතීන්ටත් බණ අහලා රැස් කරගත්ත පින්පෙත් අනුමෝදන් කරමු අනුමෝදන් වෙත්වා. මේ උතුම් පුණ්‍යානුමෝදනාවන් ලබලා සුවපත් භාවයට පත් වෙන වාසනා ශක්තිය ඇති යම් මියගේ ඥාති කෙනෙක් වන්නේ නම් සුවපත් වේවා සැපවත් වේවා පතන බෝධියකින් නිවන් දකිත්වා කියලා සාදු කියලා අධිෂ්ඨාන කරමු. ධර්මානුශාසනාව ශ්‍රවණය කළ පින්වත් ලොකු කුඩා හැම කෙනෙකුටම ආශිර්වාද කරනවා. ත්‍රිවිධ රත්නයේ ආශිර්වාදයෙන් ඔබේ සිතුම් පැතුම් ඉෂ්ට සිද්ධ වේවා. කායික නිරෝගී භාවයේ මානසික සුවපත් භාවයේ ලැබේවා. ධර්ම ශ්‍රවණයට පින් කුසල් වඩන්න තව තවත් හිත කය වචනය නැඹුරු වේවා. හැම කෙනෙකුගේම ජීවිතවලට සියලු ආරක්ෂාව ලැබේවා. තුනුරුවන් සරණින් සුවපත් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ආශිර්වාද කරනවා. අවසාන වශයෙන් ධර්මානුශාසනාව ශ්‍රවණය කළ පින්වතුන්ටත් ධර්මානුශාසනාව පවත්වන්නට යෙදුණු අපටත් සම්මා සම්බුද්ධත්වයේ පසේ බුද්ධත්වයේ මහරහත් භාවයේ කියන තුන්තරා බෝධියෙන් ඔබ ප්‍රාර්ථනා කරන අරමුණු කරන අප ප්‍රාර්ථනා කරන අරමුණු කරන නිර්වාණ බෝධියක් වෙනවද? එකී නිර්වාණ බෝධියට පැමිණ ජාතියක් ජරාවක් ව්‍යාධියක් මරණයක් නැති සදාකාලික සුවය ඇති අමා මහ නිවනින් සනසීම පිණිස මේ මහානිසංසදායක කුසල කර්මය හේතු වේවා වාසනා වේවායි සිතා සාදර සිතින් යුක්තව චිත්ත ප්‍රීතියෙන් සාදු කියා පින් අනුමෝදන් විය යුතුය. ආකාසට්ටා චුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු ලෝක සාසනං ආකාසට්ටා චුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු ලෝක සාසනං ආකාසට්ටා චුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං